राधिका ठीक है। පුතා ඔයා අර ලියලා තියෙන ටියුට් එක මම බැලුවා. ඒකේ ඔයා මේ බැක්ටීරියා වර්ගීකරණය කියලා ලියලා තියෙන්නේ. ඒක බැක්ටීරියා වර්ග ගැන මම අහලා තියෙන බැක්ටීරියා වර්ග කර උදාහරණ ලියන්න කියලා. ප්‍රශ්නේ දුන්නේ. ඒකේ ඔයා ලියලා තියෙනනේ කොකුස බැසිලස් ස්පිරිලුම විබ්‍රියෝ කියලා. විබ්‍රියෝ කියලා ලියලා තියෙනවා නේද අන්තිමට? ටීචර්. ඒක මම එදා කියද්දි විබ්‍රියෝ කිව්වේ උදාහරණයක් හැටියට මේ සර්පිලාකාර බැක්ටීරියා වලට උදාහරණයක් හැටියට. මේ බැක්ටීරියා වර්ග කරන්නේ ප්‍රධාන කොටස් තුනකට. කොකුස පේනව නේද? බැසිලස් විබ්‍රියෝ ස්පිරිලුම. පේනවද? හරිද එතකොට? ඔයා මතකින්ද ලිව්වේ උත්තර? තෙලක්කව මතකෙන් ලිව්වේ. හොඳයි එහෙනම්. එතකොට බැක්ටීරියා වර්ග කර වර්ග කරන්න කිව්වහම අපි ලියන්නනේ ප්‍රධාන වර්ග තුනක් තියෙනවා. කොකුස, බැසිලස්, ස්පිරිලුම කියලා. හරිද? ඊගාවට ප්‍රජනනයේ සාධක කරගෙන බීජාණු ප්‍රජනනයේදී සාධන බීජාණු වර්ගයාණුව මේ වර්ග කරන්න කියලා මම කිව්වනේ. හරිද? ඒකේ පුතා ඔයා ලියලා තියෙන්නේ ලිංගික ප්‍රජනනය අලිංගික ප්‍රජනනයයි කියලා. නේ? එතකොට ඒකෙදි මේක මම මකන්නම්. ඒකෙදි අපි ප්‍රජනනයේ සාධන බීජාණු කියලා කිව්වහම මේ හදන මේ බීජ වර්ගය අනුව තමයි වර්ග කරන්න කියලා කියලා දෙන්නේ. එතකොට ඔයාලට මතකද මම අර වර්ග හතරක් කියලා දුන්නා. මොනවාද? ඇස්කොමයිසිඩේ, බැසිඩියෝමයිසිඩේස්, සයිගොමයිසිඩේස්, සයිප්‍රිඩොමයිසිඩේස්. එහෙම නැත්නම් සයිප්‍රිඩොමයිකෝටා, සයිගොමයිකෝටා, ඇස්කොමයිකෝටා, බැසිඩියෝමයිකෝටා. ඒ තමයි අපි බීජාණු අණුව වර්ග කරන ආකාර හතර. හරිනේ. ලිංගික ප්‍රජනනය අලිංගික ප්‍රජනනය දෙකම සිදු කරනවා. ඒ හදන බීජාණු අණුව වර්ග කරන්න කියලා කිව්වහම අපි ලියන්න ඕනේ අර හතර. හරිද? තව මොනවද ඒකේ තිබ්බද? ගැටලුවක් ආව එකක් තිබ්බත් තව අනිත් ටික නම් හරි. ඔක්කොම. අරකෙත් අර කෑල්ල තමයි ලියවෙන්න ඕනේ. නයිට්‍රජන් චක්‍රය දැන් අඳින්න මතකයිනේ. හොඳයි එහෙම ලියපු එක. හරිනේ රන්දිකා ඔයාලට ප්‍රශ්න නැහැ පුතා? නෑ ටීචර්. හරි. අනික් අයට මොකද? අනික් අයට ප්‍රශ්න තියෙනවද?
හරි නේද? එහෙනම් අපි අද පාඩම පටන් ගමුද? හරි. දැන් අපිට කරන්න තියෙන්නේ තාක්ෂණික නිෂ්පාදනවලදී වැදගත් වෙන සුද්ධජීවීන් ගැන තමයි දැන් කර කර හිටියේ. අපි ඒකෙදි මුලින්ම කරේ සුද්ධජීවීන් ගැන මේ මූලික අදහසක් ඇති කරගත්තා. දැන් අපි කරන්න යන්නේ සුද්ධජීවීන් තාක්ෂණික නිෂ්පාදන සඳහා උපයෝගී කරගන්න එක ගැන ඉගෙන ගන්න. ඒ යටතේ අපිට කතා කරන්න තියෙනවා සුද්ධජීවීන්ගේ භාවිත මොනවද කියලා. උදාහරණ හැටියට ගත්තොත් යෝගට් නිෂ්පාදනය, ඊට පස්සේ දියර කිරි හදන එක, දියර කිරි මිදවීම කොහොමද කරන්නේ කියලා, මද්‍යසාර නිෂ්පාදනය කරන එක යටතේ අපි කතා කරනවා රාම් හදන්නේ කොහොමද, වයින් එකක් හදාගන්නේ කොහොමද, බියර් හදන්නේ කොහොමද, ඒව කතා කරනවා. ඊට පස්සේ ආහාර නිෂ්පාදනය කරන විවිධ ක්‍රමවේද, අයි ආහාර නිෂ්පාදනයේදී සුද්ධජීවීන් වැදගත් වෙන්නේ කියන එක. ඊට පස්සේ බේකරි කර්මාන්තයේදී කොහොමද සුද්ධජීවීන් යොදාගන්නේ කියලා. ඊපස්සේ ප්‍රතිපූරක, රසකාරක, විනාශක නිෂ්පාදනය, ඇමයිනෝ ආම්ල නිෂ්පාදනය, කොම්පෝස්ට් හදන හැටි ඉගෙන ගන්න. දැන් ගොඩක් වැදගත් එකක් නේ කොම්පෝස්ට් කියන්නේ. ඊපස්සේ ජෛව ප්‍රතිකර්මණය සහ ජීව වායුව කියන නිෂ්පාදනය කියන එක අපි කතා කරනවා. හරිද? අලුතින් ආපු අය නෑ නේද? බිල්කි කලින් හිටියද කියලා මතක නෑ මට. හිටියේ නෑ. හරි. එතකොට දැන් සුද්ධජීව විද්‍යාව ගැන ඔයාලා හොඳ හැඳින්වීමක් දන්නවා. ඊට පස්සේ අපි භාවිතා කරන ඒවා කතා කරද්දී ආහාර හා කෘෂි ක්ෂේත්‍රය කියන එක කතා කරනවා එකට. ආහාර හා කෘෂි ක්ෂේත්‍රය. හරිද? ඊට පස්සේ කතා කරනවා වෛද්‍ය ක්ෂේත්‍රයේදී. වෛද්‍ය ක්ෂේත්‍රයේදී කොහොමද යෙදෙන්නේ කියලා. ජෛව ප්‍රතිකාරමන ක්‍රම. මේ වචන වල තේරුම මේ වෙලාවට කියලා දෙන්නම්. ඊට පස්සේ අපජලය පිරියම් කිරීම. ඊට පස්සේ ජෛව බහුව අවයවික.
ඊපස්සේ ජාන ඉංජිනේරු තාක්ෂණය. ඊපස්සේ ශක්තිය. ඇත්තටම ගත්තොත් දැන් මේ ආහාර හා කෘෂි කියන්නේ එකක්. වෛද්‍ය කියන්නේ මේ දැන් මේ කතා කරන්න යන ඔක්කොම ශාස්ත්‍ර කිහිපයක්. එතකොට මේ මයික්‍රෝබයොලොජි අපි සුද්ධ ජීව විද්‍යාව මේ පළවෙනි කොටස හැටියට ඉගෙන ගන්න කෙනෙක් ඉන්නවා කියමුකෝ ඉස්සරහට. එයාට පුළුවන් මේ විශේෂඥ ශාස්ත්‍ර යටතේ වැඩි දුරටත් ඉගෙන ගන්න. එක්ක ආහාර හා කෘෂි ශාස්ත්‍රය වෙනම ආහාර ගැන වෙනම ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ කෘෂි කර්මය ගැන වෙනම ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේ මේ ගොඩක් ශාස්ත්‍රවලදී සුද්ධ ජීව විද්‍යාව භාවිත වෙනවා කියන එක තමයි මේ ටික බැලුවහම අපිට තේරුම් ගන්න තියෙන්නේ. හරිද? ඒතර ඔයාලා හිතන්නේ මේ දැන් සුද්ධ ජීව විද්‍යාව කියන එක අපි කතා කරානේ මේ ආරම්භුනේ කොහොමද කියලා. දැන් ඇන්ටන් වැන්ලි වන් හුක් කියන කෙනා අන්වීක්ෂය හොයාගත්තයින් පස්සේ ආලෝක අන්වීක්ෂය හොයාගත්තයින් පස්සේ තමයි මේ සුද්ධ ජීව විද්‍යාව කියන එක මේ ප්‍රචලිත වුණේ. හරිද? එතකොට ඊට කලින් ඔයාලා මොකද හිතන්නේ? සුද්ධ ජීව විද්‍යාවක් තිබුණේ නැද්ද? මොකද කියන්නේ? තිබුණ නැහැ කියලාද හිතන්නේ? ඔයගොල්ලන්ගේ අදහස් කියන්නකෝ මට. ඊට කලින් තිබුණ නැහැ කියලාද හිතන්නේ? කාටවත් අදහසක් නැද්ද? එහෙම හිතන්න බෑ. සුද්ධ ජීවීන් ගැන ඉගෙන ගන්න එක ගැන ඉස්සර මිනිස්සුන්ට වෙනම මේගොල්ලන්ට සුද්ධ ජීව විද්‍යාව කියලා අදහසක් තිබුණ නැති බව ඇත්ත. ඒ වුණාට යාළුවා සුද්ධ ජීවීන් මේ යොදාගෙන කරන නිෂ්පාදන කරලා තිබුණා කියන එකට සාක්ෂි තියෙනවා. හරිද? උදාහරණයක් හැටියට ගත්තොත් දැන් මිනිස්සු මධ්‍යසාර නිෂ්පාදනයේදී මේ සුද්ධ ජීවී ක්‍රියාකාරීත්වය යොදා ගන්නවා කියන එකට ඒක කොයි කාලේ කොහොම පටන් ගත්තද කියන්න මේ ප්‍රමාණවත් පටන් ගත්තේ මෙන්න මේ කාලේ කියන්න විදිහක් නැහැ. ඒ වුණාට ඉස්සරින් ඉඳන්ම මිනිස්සුන්ට පුළුවන්කම තිබුණා මධ්‍යසාර වගේව නිෂ්පාදනය කරන්න සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය දැනවත්ව හෝ නොදැනුවත්ව යොදාගෙන තියෙනවා. හරිද? තව උදාහරණයක් ගත්තොත් සීනි තියෙන ශාක වර්ග. සීනි අඩංගු ශාක වර්ග. උදාහරණයක් හැටියට උක්කමකෝ. දැන් උක් වලින් සීනි හදන්නේ. ඒතකොට උක් වගේ ඒවා යුෂ අරගෙන ඒවා මේ පැසවීමෙන් මධ්‍යසාර ගන්න පුළුවන් කියන අදහස තිබිලා තියෙනවා. ඒකනේ කියන්නේ දැන් රජ කාලෙත් පෙරලා තියෙනවා කියලා. නේ? එතකොට යාළුවා මධ්‍යසාර පෙරුවට ඒවා ඉන්නේ සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්නේ කියන එක දැනගෙන ඉඳලා නැහැ. දැන් බලන්න ගවය පට්ටි හැටියට තිබුණ යුගයක් තුන එන්ඩේර යුගය කියලා. දැන් එන්ඩේර යුගයේදී ඒගොල්ලන් මොකද කරේ? එන්ඩේර යුගයෙන් ගොවි යුගයට ආවා. ගොවි යුගයේදී මොකද කරන්නේ? ගොවි යුගයේදී ගව පට්ටි ඇති කරනවා. එතකොට යාළුවාට කිරි එහෙම අතිරික්තයක් එනවා. දැන් අතිරික්තය මෙයාලා මොකද කරන්නේ? අතිරික්තය යාළුවා විවිධ ක්‍රමාත් හදා බලලා ඒවයින් විවිධ නිෂ්පාදන හැදුවා. චීස් හැදුවා. ඊට පස්සේ කිරි කල් තියා ගන්න ක්‍රම හොයාගත්තා. ඊට පස්සේ මොනවාද? මුදෝපු කිරි හැදුවා. නේ? දැන් එහෙම හදද්දී යාළුවා මේ දැනගෙන හිටියේ නැහැ
අපි මේකට මේ සුද්ධ ජීවිය යොදාගන්නේ කියලා. මේ සුද්ධ ජීවියගේ ක්‍රියාකාරීත්වය තමයි මෙතෙන්දී යොදාගන්නේ කියන එක දැනගෙන හිටියේ නැහැ. ඒ වුණාට යාලා භාවිතා කරලා තියෙන්නේ මේ වක්‍රාකාර වැලුවකින් සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය තමයි යොදාගෙන තියෙන්නේ. දැන් ඔයාලා දන්නවා ඉන්දියානු යුගයේදී ඒගොල්ලන් දැන් සත්තු දඩයමේ ගිහිල්ලා දඩයන් යුගයේදී දඩයමේ ගිහිල්ලා සත්තු මරණවනේ. මරලා දැන් කොටි හැම පොරවගෙන ඉන්නවා සමහර අය. ඒ මොකද කරන්නේ? මේ සත්තු මැරුවයින් පස්සේ යාළුවනේ හම් අරගෙන ඒව පදම් කරලා මේ විවිධ ඇඳුම් වර්ග නිෂ්පාදනය කරගත්තා. හරිද? එතකොට මේ හම් පදම් කරන්න නම් එතෙන්දී සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය වැදගත් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කතා කරන ගොවි යුගයේ ගත්තාම ගොවි යුගයේදී හේන් වගා කළා. වගා කරන හේන් වල එයාලගෙන කඩල, කවුපි, ඊට පස්සේ ධාන්‍ය වර්ග, අනිත් ධාන්‍ය වර්ග හැම එකක්ම එයාලා ඊළඟ කාලෙ වෙනකොට කල් තියාගන්න නෑ. එක කාලෙකදී වගා කරනවා ඊළඟ කාලෙ වෙනකොට එයාලා තියාගන්න ඕනි ඒක පරිස්සම් කරලා කෑමට. නැත්නම් මොකද වෙන්නේ? ආහාර හිඟයක් එනවා දැන් කාලේ වගේ. හරිද? ඒතර මෙයාලා මොකද කරේ? මේ ඒ ආහාර හිඟියට පිළියමක් හැටියට මේ ධාන්‍ය වර්ග කල් තියාගන්න ඊට පස්සේ මස් මාළු වර්ග ඒව වේලලා කල් තියාගත්තා. ඒ වගේම මේ එහෙම නැත්නම් දැන් මස් වර්ග අපි කියන්නේ මේ පැණි දාලා තියාගත්ත කියලා. පැණි දාලා තියාගත්ත. දැන් ඔය කරවල කරලා තියා ගන්නවා වගේ ඒ කාලේ වේලලා තියාගත්තා. එහෙම නැත්නම් මොනවා හරි ගොඩක් ආම්ලික ද්‍රාවණයක ගිල්වලා තියලා මේ කල් තියාගෙන හිටියා. එහෙම කල් තියාගන්න දැනගෙන හිටියා. ඒ වුණාට එයාලා දන්නේ නැහැ මේක මේ අද අපි කතා කරන ආහාර සැකසීමේ ක්‍රමවේදයට සුත්‍රජීවීන් භාවිතා කරන විදි කියන එක එයාලාගේ අවබෝධයක් තිබුණ නැහැ. ඒක මම කියන්නේ දැන් ඔය ගොඩාක් කලින් යුගවල මිනිස්සු ගැන මානව ශිෂ්ටාචාරයේ මුල්ම අවදිවලදී. හරිද? එතකොට මෙයාලා ඇත්තටම කිව්වොත් සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය භාවිතා කළාට එයාලා දන්නේ නැහැ එහෙම ජීවී කාණ්ඩයක් ඉන්නවා කියලා. ඒකට මේක ඇත්තටම එළිදරව් වෙන්නේ කොයි කාලෙද කියලාද මම ඔයාලට කිව්වේ? ඇන්ටන් වෑන් ලී වාන් හොක් කියන කෙනා ඒ විද්‍යාඥයා විසින් සරල ආලෝක අන්වීක්ෂණ හඳුන්වා දුන්නායින් පස්සේ මේ තමයි ඔන්න සුද්ධ ජීවි විද්‍යාවේ උන්නතිය ඇති වෙන්න පටන් ගන්නෙ. අභිවෘද්ධිය. සුද්ධ ජීවි විද්‍යාවේ නැගීමක් ආරම්භ වෙන්නේ ඔන්න 1630 ගණන් වල ඉඳන් තමයි 17 වන සතවර්ෂයේදී කියන්නේ ඉන්නේ කාලේ ඉඳන් තමයි ඇති වෙන්නේ. එතකොට ඊට පස්සේ මේ ඊගාවට මම ඔයාලට එදා කිව්වා ලුයි පාස්චර් ගැන. ලුයි පාස්චර් ගැන ඔයාලට කියද්දි මම කිව්වා එයා සුද්ධ ජීවි විද්‍යාවට ගොඩාක් වැදගත් වෙච්ච විද්‍යාඥයෙක් කියලා. ඔන්න ඕක තමයි මම ඔයාලට මුලින් දැන් ඒ දෙන්නම කියලා තියෙනවා. මම මුලදී මම කතා කරන මේ විද්‍යාඥයාය පස්සේ හම්බ වෙනවා. ඒතර ඔයාලා එයාලා ගැන දන්නවා කියලා. ඔන්න ඕක තමයි කිව්වේ. එතකොට එයා මොකද කරා? එයා දැනගෙන හිටියා මේ ඔය කාබනික සංයෝග රසායනික වෙනස් වීම වලට ලක් වුණාට පස්සේ මේ විවිධ රසායනික මේ වෙනස් වීම වලට ලක් වෙන්න හේතු වෙනවා කියලා මේ සුද්ධ ජීවීන්. ඒක හොයාගත්තේ ලුයි පාස්චර්. මම ඉදා ඔයාලට කිව්වා එයා ෆ්‍රාන්ස් ජාතික විද්‍යාඥයෙක්. මේ එයාගේ ඔය දැන් ඔය මේ එයාගේ මේ ඔය ක්‍රමවේදයට අපි කියනවා හංසකර ටාස්ක් පරීක්ෂණය කියලා මේ පරීක්ෂණයක් එයා කළා තියෙනවා. කොහොමද මම ඔයාලට ඒක පෙන්වන්න පුළුවන්ද කියලා බලන්න. ඔය ටිකේ මොනවා හරි දැනගන්න දෙයක් ඕනේද? වැඩිපුර තව අහ ගන්න ඕනි කියලා මේ ටික දැනගත්තොත් හොඳයි කියලා හිතන මොනවා හරි තියෙනවද? අද කතා කරන්න සඳරුවන් ගිය සතියේ හිටියේ නෑ නේද?
ඔයාලට දැන් මේ මම පෙන්නන්න මොකද්ද මේ හංසකර ක්ලාස්කුව කියලා කියන්නේ කියලා ඔයාලා ඒක විද්‍යාගාරයේ දැකලා තියෙනවද? බලන්න පේනවද කියලා. හරිද පේනවද? දිලාන් පේනවද? මේ තියෙන්නේ මෙන්න මේ වගේ ෆ්ලාස්ක් එකක්. swan neck ෆ්ලාස්ක් කියලා කියන්නේ ඒකට. හරිද? එයා මොකද කරන්නේ මේ මෙන්න මේකේ වගා සුත්‍රජීවී වගා කරලා ඒක මේවා කරලා බලනවා ආයේ මේකේ අඩංගු වෙනවද කියන එක. මම ඒක ඔයාලට වෙනම පැහැදිලි කරන්නම්. දැන් ඔයාලා මේ බලාගන්න මේක හංසකර ෆ්ලාස්ක් කියන්නේ මෙන්න මේ වගේ උපකරණයක්. හරිනේ. හරි. එතකොට දැන් මේ ඊට පස්සේ සුද්ධජීව විද්‍යාවේ මෑත කාලීනව එන විශාලතම කතා වෙන විශාල වශයෙන් කතා බහට ලක් වෙන ඒවා තමයි ඥාන තාක්ෂණය කියන්නේ. ජීන් ටෙක්නොලොජි කියලා අපි ඒකට කියනවා ඥාන තාක්ෂණය. දැන් මේවා දැන් ඔයාලා මේ ඉස්සරහට ඉගෙන ගන්න නම් ඔයාලට මේ වගේ දේවල් ගැන වෙන වැඩිදුර ඉගෙන ගන්න පුළුවන්. ඥාන තාක්ෂණය. ඥාන තාක්ෂණය කියන එක ඒ වගේ එකක්. ඊට පස්සේ ඥාන ඉංජිනේරුකරණය කියන්නේ අනෙක් එක. ඒකට අපි කියන්නේ ජෙනටික් ඉංජිනේරින් කියලා. ඥාන ඉංජිනේරු විද්‍යාව. හරිද? ඒ වගේ ශාස්ත්‍ර 70 දශකයේ වගේ ආරම්භයත් එක්ක මේ ව්‍යාප්ත වෙන්න පටන් ගන්නවා. එතකොට මේ ඔය ඥාන ඉංජිනේරු තාක්ෂණය ගැන කතා කරද්දී ඥාන ඉංජිනේරු තාක්ෂණය දැන් 70 දශකයේ විතර ආරම්භ වුණා කියලා මම කියුවානේ. එතකොට ඒකෙදි කරන්නේ අපි එක ජීවියෙකුගෙන් ගන්න ඥානයක් තවත් ජීවියෙක්ට බද්ධ කරලා මේ ඒ ඥානය පරිණාමණය කරනවා. ඒ කියන්නේ වෙන රූපයකට පරිවර්තනය කරන්න පුළුවන්. එහෙම කරලා මේ වෙනස් ජීවියෙක් බිහි කිරීමේ හැකියාව තියෙනවා. දැන් ඔයාලට ඥාන ඉංජිනේරු තාක්ෂණය ගැන මේ ඒකට සුද්ධජීවීන් භාවිතා වෙනවා කියන එක කතා කරද්දී ඔයාලට මම කලින් කතා කරා බැක්ටීරියා වල ජීනෝමය ගැන. බැක්ටීරියා වල ව්‍යුහය කතා කරද්දී මම කිව්වා ඒකේ තියෙනවා කියලා ප්ලාස්මිඩ් කියලා මේ DNA කොටසක්. DNA වගේ අණුවක් තියෙනවා කියලා. ඔන්න ඔය ප්ලාස්මිඩ් එක තමයි අපි පාවිච්චි කරන්නේ ඥාන ඉංජිනේරු තාක්ෂණය. මොකද දැනට හේතුව මේ ප්ලාස්මිඩ් කියන එක අපිට ඕන දැනකින් කපලා වෙන් කරලා විද්‍යාගාර ඇතුළතදී වෙන් කරගන්න පුළුවන් එකක්. හරිද? ඒක පාවිච්චි කරලා තමයි අපි මේ එක ජීවියක තියෙන ලක්ෂණ තව ජීවියෙකට මේ යවා ගන්න මේ භාවිතා කරන්නේ. හරිනේ. දැන් එහෙනම් අපි කියලා තියෙනවා සුත්‍රජීවීන් හදාගනිමින් සිදු කරන නිෂ්පාදන. දැන් ආහාර නිෂ්පාදනයේදී සුත්‍රජීවීන් භාවිතය තමයි දැන් අපි කතා කරන්නේ. මම කියපු කරුණු ටික ඔයාලා නිකන් මම කලින් විද්‍යාඥයෝ දෙන්න ගැන කතා කරලා තියෙනවා. දැන් ඥාන ඉංජිනේරු විද්‍යාව ඒ වගේ කරුණු ඔයාලා නිකන් දැනගැනීමට තමයි මම කියුවේ. හරිනේ. මොකද ගැටලුවක් තියනවද?
මේ සුත්‍රජීව විද්‍යාව කියන එක අපි පරීක්ෂණාගාර තුලදී කරනකොට ගොඩක් ඒක රසවත් මාතෘකාවක් ඔයාලට විවිධ මේ සුත්‍රජීවී නිරීක්ෂණය කරන්න හම්බ වෙනවා, අන්වේෂ භාවිතා කරන්න හම්බ වෙනවා, කොහොමද මේගොල්ලන් අපි මේ වීදුරු කඩාවක හදාගෙන බලන්නේ කියන එක, ඒ වගේ දේවල් ඉගෙන ගන්න පුළුවන් ගොඩක් ඒවා. සමහර විට පාසල් විද්‍යාගාරවල ඔයාලට කරයි මේ පරීක්ෂණ. හරි. දැන් අපි බලමු ආහාර නිෂ්පාදනයේදී සුත්‍රජීවී භාවිතය. හරිද? එතකොට ශාකාහාර සත්වහාර ප්‍රභවයක් ගත්තාම ඒකට ඒ ශාක ප්‍රභවය මත හරි සත්ව ප්‍රභවය මත හරි දැන් සුත්‍රජීවීන් ක්‍රියා කරනවා. එතකොට ඒ සුත්‍රජීවීන් ක්‍රියා කළ ඒකේ රසායනික වෙනස්කමක් ඇති වෙනවා. එතකොට මේ ඇතිවන රසායනික වෙනස් වීම අපි පූතිභවණයයි ඊට පස්සේ පැසීමයි කියලා පූතිභවණය හා පැසීම කියලා මේ ආකාර දෙකකට දක්වන්න පුළුවන්. මොනවාද? පූතිභවණය සහ පැසීම. දැන් අපි එනවා මේ පූතිභවණය සහ පැසීම කියන වචන දෙක අපි ආහාර නිෂ්පාදනයේදී සුද්ධජීවීන් භාවිතය කියන මාතෘකාව ඉගෙන ගනිද්දී මේ දෙක දැනගෙන ඉන්න ඕනේ. පූතිභවණය. පූති කිව්වම ඔයාලට මොනවද හිතෙන්නේ? භවණය. පැසීම අනිත් එක. පූති කියන්නේ ගඳ කියන එකනේ. හරිද? පූතිභවණය කියන්නේ කාබනික සංයෝග වල තියෙන ප්‍රෝටීන සුත්‍රජීවී ක්‍රියාකාරීත්වය නිසා බිඳ වැටෙනවා. ඒ බිඳ වැටිලා අප්‍රසන්න ගන්ධයකින් යුක්ත ඵලයක් ඇති වෙනවා. අන්න ඒ ක්‍රියාවලියට තමයි, මේ වියෝජන ක්‍රියාවලියට තමයි අපි පූතිභවණය කියලා කියන්නේ. හරිද? මේක රසායනික ප්‍රතික්‍රියාවක්. බයෝකෙමිකල් රියැක්ෂන් එකක්. අර උඩ දීලා තියෙනවානේ ජීව රසායනික ප්‍රතික්‍රියා ආකාර දෙකකට බෙදිය හැක කියලා. එයාට මම දීලා තිනවා පූතිභවණය සහ පැසීම. පූතිභවණය කියන එකට ලියා ගන්න. පූතිභවණය යනු කාබනික සංයෝගවල අඩංගු ප්‍රෝටීන සුත්‍රජීවී ක්‍රියාකාරීත්වය නිසා බිඳ වැටි අප්‍රසන්න ගන්ධයකින් යුත් අන්තඵල සාධන වියෝජන ක්‍රියාවලියකි. ඔයාලගෙන් පූතිභවණය සහ පැසවීම ආහාර නිෂ්පාදනයේදී සුත්‍රජීවී භාවිතයේ ඇත්තේ ඔයාලගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මොකද්ද පූතිභවණය, මොකද්ද පැසීම කියන්නේ කියලා. ඒතකොට පූතිභවණය කියන්නේ කාබනික සංයෝගවල තියෙන ප්‍රෝටීන සුත්‍රජීවී ක්‍රියාකාරීත්වය මගින් බිඳ වැටිලා මේ හරියම ඉන්න අය කියන්නම්. පූතිභවණය යනු කාබනික සංයෝග වල අඩංගු ප්‍රෝටීන සුත්‍රජීවී ක්‍රියාකාරීත්වය නිසා බිඳ වැටි අප්‍රසන්න ගන්ධයකින් යුත් අප්‍රසන්න ගඳක් තියෙන්නේ. යුත් අන්තඵල සාධන අන්තඵල. ඒ කියන්නේ අප්‍රසන්න ගන්ධයක් තියෙන ප්‍රතිඵලයක් තමයි එන්නේ. සාධන වියෝජන ක්‍රියාවලියකි. වියෝජන කියන්නේ වෙන් කරන ක්‍රියාවලියක්. එතකොට කාබනික සංයෝග වල තියෙන ප්‍රෝටීන වියෝජනය තමයි පූතිභවණය කියලා කෙටියෙන් කිව්වොත් අදහස් වෙන්නේ. එතකොට ප්‍රෝටීන වියෝජනයේදී සුද්ධජීවීන් යෙදවෙනවා. හරිද? පැහැදිලිද පූතිභවණය? අශාන් පුතා හරිද? හරි. එතකොට දැන් ඒ පූතිභවණය. ඊට පස්සේ පැසීම. පැසීම කියන්නේ මොකද්ද? ශාක සම්භවයක් සහිත කාබෝහයිඩ්‍රේට්.
දැන් ප්‍රතිභවනයේදී මොනවාද මේ යෙදුනේ ප්‍රෝටීන. ඒතර දැන් මේකෙදි කාබෝහයිඩ්‍රේට් මත සුද්ධජීවී ක්‍රියාකාරීත්වය නිසා මධ්‍යසාර සහ කාබනික අම්ල නිෂ්පාදනය වෙනවා. එතකොට ඒකට තමයි අපි කියන්නේ පැසවීම කියලා. හරිද? පැසීම යනු ලියා ගන්න. පැසීම යනු ශාක සම්භවයක් සහිත කාබෝහයිඩ්‍රේට් මත සුත්‍රජීවී ක්‍රියාකාරීත්වය මගින් මධ්‍යසාර සහ කාබනික අම්ල නිෂ්පාදනය වීමයි. මධ්‍යසාර සහ කාබනික අම්ල. එතන මොකද්ද වෙන්නේ? මධ්‍යසාරයි කාබනික අම්ලයි තමයි නිෂ්පාදනය වෙන්නේ. ඒකට අපි කියනවා පැසීම කියලා. හරිද? එතකොට දැන් මම කලින් කිව්වා දැන් මධ්‍යසාර හදන එක ගැන ඉස්සර මිනිස්සු දැනගෙන හිටියා කියලා. දැන් මේ පැසීම සහ පූතිභවනය කියන ප්‍රධාන ක්‍රියාවලි දෙක ගැන මේ ඒකෙදි සුද්ධජීවීන් යෙදවෙනවා කියන එක ගැන දැනගෙන හිටියේ නැති වුණාට මේ ඉස්සර කාලේ මිනිස්සු දැනගෙන හිටියා මේ ක්‍රියාවලි දෙක පාවිච්චි කරවතින් අපිට ආහාර ද්‍රව්‍ය කල් තියා ගන්න පුළුවන් කියලා ඉස්සර කාලේ මිනිස්සු ඔන්න දැනගෙන හිටියා. හරිද? එතකොට ඒකේ විකාශනයක් හැටියට අපිට වර්තමානයේදී හමු වෙනවා විවිධ ශේෂ්ත්‍ර. හිරුනි පුතා දැන්ද ආවේ? මම ඔයාව කලින් දැකලා නැහැ. පැසීම යන ආයිත් මිස් කියන්න. හරි ආයි කියන්න. පැසීම යන ශාක සම්භවයක් සහිත කාබෝහයිඩ්‍රේට් මත සුත්‍රජීවීන්ගේ ක්‍රියාකාරීත්වය නිසා මධ්‍යසාර සහ කාබනික අම්ල නිෂ්පාදනය වීමයි. හරිද? දැන් හරි නේද? හරි. මම ඔයාලට උත්තර දෙන්න බෑ නම් chat box එකේ දාන්නකෝ. දැන් මම කිව්වා දැන් අපි මේ සුත්‍රජීව විද්‍යාව මේ ඉස්සර කාලේ මිනිස්සු දැනගෙන හිටියේ නෑ. ඒ වුණාට එයාලා දැනගෙන හිටියා මේ පැසීමයි පූතිභවනය කියන ක්‍රමවේද දෙක ගැන. මොකද එයාලා දැනගෙන හිටියා දැන් මස් ටික ගෙනල්ලා අද නිකන් දාලා තියුණොත් මේක සතියක් යනකොට නරක් වෙනවා කියලා. හරිද? ඊට පස්සේ එයාලා තව දැනගෙන හිටියා මොනවා හරි සීනි හරි මොනවාද ශාකවල යුෂ අරගෙන ඒ වගේ මේ එයාලා ශාක යුෂ අරගෙන මේ කියලා තියුණොත් ටිකක් කල ඒව මේ මධ්‍යසාර කියන වචන දැනන් හිතේ නැති උනාට මධ්‍යසාර බවට පත් වෙනවා කියලා ඒකේ රසයේ වෙනසක් වෙනවා. එහෙම ක්‍රියාවලියක් වෙනවා. ඒ ක්‍රියාවලිය මගින් මේක මේ රසවත් පානයක් හිම හදලා කල් තියාගන්න පුළුවන් කියන එක යාලා දැනන් හිටියා. හරිනේ. එතකොට දැන් මේ සුද්ධජීව විද්‍යාවේදී මෙන්න මේ පූතිභවනයේ පැසීමයි කියන ක්‍රියාවලිය ආහාර නිෂ්පාදන ක්ෂේත්‍රයේදී විවිධ මේ විකාශනයන් හැටියට අපිට අද කාලේ දකින්න පුළුවන්. හරිද? මේ ටික ඔතන පහලින් ලියලා තියාගන්න. ඔය ටියුට් එකේ අපි තියෙනවනේ පැසීම ලියන වල ඉඳ ඉතුරු වෙනවනේ.
ඒ ටිකේ ලියා ගන්න මෙන්න මේ ක්‍රම මෙන්න මේවා අපිට මේ දැන් හම් වෙලා කියලා. ආහාර පරිරක්ෂණය. ආහාර පරිරක්ෂණය. හරිද? ඒ කියන්නේ ආහාර කල් තියාගන්නේ කොහොමද කියන්නේ. පරිරක්ෂණය කියන්නේ preservation. කල් තියාගන්න විදිය. ඊට පස්සේ ආහාර තාක්ෂණය කියන එකේදී භාවිතා කරනවා. ආහාර ගැන විතරක් කතා කරොත් ආහාර තාක්ෂණය. හරිද? ඊට පස්සේ මේ ජීව තාක්ෂණ ශිල්පය කියලා බයෝටෙක්නොලොජි. ඒකෙදි භාවිතා වෙනවා. හරිද? ඊට පස්සේ අපිට තව කියන්න පුළුවන් මොනවාද පැසීමේ තාක්ෂණය හැටියටත් වෙනම අධ්‍යයනය කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ ක්ෂේත්‍ර ඔය උදාහරණ කිහිපයක් විතර ක්ෂේත්‍ර ගණනාවකදී මේ සුද්ධජීවීන් භාවිත වෙනවා. දැන් මේ අපි ඊට පස්සේ කතා කරන්න යන්නේ දැන් මේ මොනවද මේ කතා කරන්න යන්නේ නිෂ්පාදන ගැන ආහාර තාක්ෂණයේදී භාවිත කරන සුද්ධජීවීන් භාවිත වෙන හැටි නිෂ්පාදන වල ආශ්‍රයෙන් කතා කරන එක තමයි දැන් අපි කරන්නේ. හරිද? දැන් ඔතෙන්ට යනකල් තකල කවුරු හරි ඕකේ කියන්න. ඕකේ නැත්නම් K කියලා දාන්නකෝ. ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. හරිනේ. හොඳයි. දැන් පාන්. කී දෙනෙක් ගෙදරදී පාන් හදලා තියෙනවද? දැන් මේ දවස්වල නිවාඩුවට කට්ටිය ගෙදර චූම් පාන් කන්න නැතුව පාන් හදාගෙන කාපු අයත් ඇති. හරිද? දැන් පාන් හදාගෙන කාපු අය දන්නවා ඇති මේ සුත්‍රජීවී භාවිතා කළේ කොහොමද කියන එක. නැත්නම් අර එදා මේ ගල් යුගයේ, දඩයන් යුගයේ, ඩේර යුගයේ, ගොවි යුගයේ ඒවයි පාන් හැදුවා වගේ පාන් හදාගෙන දැන් ගොවි යුගයේදී නැත්තට පාන් හදන එක පටන් ගත්තේ. නේ? මොකද තිරිඟු වගා කළානේ, තිරිඟු වලින් පිටි ගත්තා යාලා. ඒකට ඒ තිරිඟු පිටි වලින් පාන් හැදුවා. හරිද? නේ? ඉතින් කවුද පාන් හදාගෙන කෑවේ? හිරුනි පාන් හැදුවේ නැද්ද? අපේ දුවල හදනවනේ පාන්. ගෙදෙද්දි දැන් දුවලට වැඩි පුතාලා දන්නවා කෑම හදන එක ගැන. කවුරුත් පාන් හදලා නැද්ද? නිකන් ඔයාලේ අත්දැකීම කියන්නකෝ. පාන් හදලා තියනවද කවුරු හරි? නැද්ද පාන් හදපු අය? පාන් කාලා තියනවද කියන්නකෝ ඉස්සෙල්ලා. ඒත් නැත්නම් චූම් පාන් ලොරියවත් දන්නවද? ඒත් නැද්ද? හරි. ඔන්න එක්කෙනෙක් නම් කාලා තියනවලු. හදලා නැතත් කාලා තියෙයි. එතකොට පාන් කනකොට ඔයාලට මොකද හිතෙන්නේ? පාන් වල අර ඇතුලේ දැන් පාන් පෙත්තක් ගත්තොත් ඔන්න පාන් පෙත්තක්. හරිද? පාන් පෙත්ත ගත්තාම පාන් පෙත්ත අපරාධි ගත්තා කියලා හිතනවා සමහර වෙලාවට. ඔන්න ඔය වගේ මේ මොනවාද ශාක ශෛලයේ තියෙන රික්තකේ වගේ පාන් පෙත්තේ මැද ලොකු ඉලක් තියෙනවා. ඔයාලා කවදාවත් හිතුවද ඇයි ඒ කියලා? එහෙම නැත්නම් මේ දැන් ශාක ශෛල වල තියෙනවානේ තනින් තන ප්‍රෝටීන නෙමෙයි මොනවාද? රයිබෝසෝම නේ? රයිබෝසෝම වගේ හැමතැනම පාන් පෙත්තේ හිල් කපලා බලද්දී ලොකු හිල්ද පොඩි ඒවට
නේ ඔන්න එහෙනම් කරවිෂ වාක්‍යයකුත් අඳින්නම්කෝ ඔන්න ඔය වගේ පාන් පෙත්තේ හැමතැනම තියෙනවා දැන් උදේට පාන් ගෙඩියක් ගත්තාම කවුරුත් අරගෙන බලන්න ඕනේ ඇයි මේ පාන් ගෙඩියේ හැමතැනම හිල් තියෙන්නේ කියලා පාන් කාලා තියෙන අය ඉන්නවා එක්කෙනෙක් මෙතන එයා එක්කෙනයි පාන් කාලා තියෙන ඊළඟයා විතරයි පාන් දාන්නේ දැන් අනිත් අය දන්නේ නැහැ පාන් හරිනේ හරි හොඳයි දැන් අපේ පාන් කාලා තියෙන ළමයා නම් දන්නවා ඇති පාන් ගෙඩියක් ගත්තාම පාන් ගෙඩිය මෙන්න මේ වගේ සිදුරු තියෙනවා කියලා අපි දැන් බලමු ඇයි මේ සිදුරු තියෙන්නේ කොහොමද පාන් හදන්නේ කියන එක ඊට පස්සේ ඔයාලට පුණා ලැබෙන සතියේ පාන් ගෙඩියක් හදලා සතිය මැද්දේදී පාන් ගෙඩියක් හදලා කාලා බලන්න එතකොට සූත්‍රජීවී පැසවීමේ ක්‍රියා මම කියවනේ පැසීමේ ක්‍රියාවලිය කියන එක උපයෝගී කරගන්න ප්‍රධාන බේකරි නිෂ්පාදන අයිටම් එකක් තමයි ප්‍රධාන ආහාරයක් තමයි පාන්. හරිද? එතකොට මේ පාන් හදද්දි කරන්නේ පාන් හැදීම, පාන් සෑදීම. අවශ්‍ය ද්‍රව්‍ය ලියා ගන්නකො. අවශ්‍ය ද්‍රව්‍ය. අවශ්‍ය වෙන්නේ මොනවද? පාන් පිටි ඕනි. ලියා ගන්න පාන් සෑදීම අවශ්‍ය ද්‍රව්‍ය කියලා පැත්තකින් පොඩියට ලියා ගන්න පාන් පිටි. සීනි. ලියනව නේද ඔයාලා? පාන් පිටි, සීනි, ලුණු, තෙල් වැදගත්ම දේ මොකද්ද? සුත්‍රජීවියා. ඒතර මේකෙදි භාවිතා කරන සුත්‍රජීවියා තමයි ඊස්ට් කියන්නේ. ඊස්ට් තමයි ඊස්ට් තමයි වැදගත්ම වෙන සුත්‍රජීවියා. හරිද? ඔයාලා ඊස්ට් දැකලා තියෙනවද? ආලමයි ඔයාලා ඊස්ට් දැකලා තියෙනවද කියන්නකෝ කවුරු හරි දැකලා තියෙනවා හරි මේ කියන කෙනා නම් ඇත්තටම පාන් ගැන දන්න කෙනෙක් හොඳයි ඒක අත්දැකීමක් තියෙන එක ඇත්තටම හොඳයි නිකන් අපි පාන් කාලා හරියන්නේ නැහැනේ පාන් හදන්නේ කොහොමද කියලා දැනගෙන ඉන්නත් එපයි නේ දැන් ඊස්ට් ඔයාලා දැකලා තියෙනවනේ ඊස්ට් කියන්නේ මම අර කලින් කිව්වා වගේ දැන් කඩෙන් ගිහලා ඊස්ට් ගත්තොත් චූඩි මෙන්න මේ වගේ තිත් තියෙන්නේ. අර ඔයාලා නිකන් දැකලා කියන්නේ මේසවල එහෙම වැටලා තියෙන ඔය ගුළු කුඩු කියලා කියන්නේ. මේසවලට ගුල්ල ගහලා කුඩු හදලායි කියලා. නේ? අන්න ඒ වගේ මේ ක්‍රීම් කලර් එකක් තියෙන. මෙන්න මේ වගේ පාටක් තියෙන. එකක් තමයි ඊස්ට් කියන්නේ. හරිනේ. දැන් ඊස්ට් කියන්නේ මොකද්ද? බැක්ටීරියා වල මොකක්ද දිලීරයක්ද? දැන් ඊස්ට් කියන්නේ මොකද්ද කියලා දන්නවද බලන්න. දැන් මම ඊස්ට් ගැන කට කැදෙනකල් කියලා තියෙනවා. ඊස්ට් කියන්නේ මොකද්ද? දැන් පාන් හදන්න හරිම අමාරුයි බලාගෙන ගියාම. ඊස්ට් කියන්නේ දිලීරයක්. හරි හොඳයි. එතකොට දැන් පාන් හදන්න අපිට ඕන කරනවා පාන් පිටිය ඕනි, තෙල් ඕනි, ඊට පස්සේ ඊස්ට් අනිවාර්යෙන් ඕනි, සීනි ඕනි, ලුණු ඕන කරනවා. මේ දැන් ඔයාලා පාන් ගෙඩියට මැද්දට දානවා නම් ওই මිදි හරි මොනවා හරි දාන්න දෙයක් දාන්නත් පුළුවන්. හරිනේ. ඔන්න එහෙනම් දැන් අවශ්‍ය ද්‍රව්‍ය දන්නවා. දැන් මේ අපි ඇත්තටම පාන් හදන්න යන්නේ. හරිද? පාන් හදන විදිහක් දැනගන්න ඕනේ. පාන් වල කෙමිස්ට්‍රි එකක් දැනගන්න ඕනේ. රසායනික විද්‍යාවේ කොටසක් තියෙනවා පාන් ගෙඩියේ. ඒකත් දැනගන්න ඕනේ. දැන් අපි මොකද කරන්නේ? මේ ඊස්ට් ඉන්නවනේ. ඉතලාම වතුරත් ඕනේ. ඊස්ට් ටික භාජනයකට දාන්න. නෑ. වතුර ටිකක් භාජනයකට දානවා.
දැන් මේ දානවා හොඳට ෆ්‍රිජ් එකෙන් වතුර එකක් අරගෙන දානවා ඔයාලා. දැන් මම කියනවා පුතේ අද අපි පාන් හදමු. වතුර එකක් කෝප් එකට දාන්න කියලා වතුර අඬු කෝප්ප භාගයක්. හරිද? එතකොට අපේ පුතාලා මොකද කරන්නේ? හරි කියලා ෆ්‍රිජ් එකේ ඇරලා වතුර බෝතලේ අරගෙන වතුර අඬු කෝප්ප භාගයක් දානවා. මම කියන ඊට පස්සේ දැන් වතුර දැම්මනේ. එහෙනම් ඕකට අර ඊස්ට් පැකට් එකක් ඇති. ඒකෙන් තේ හැන්දක් දාන්න කියලා. හරිද? එතකොට දැන් ඔයාලා මොකද කරන්නේ? ඊස්ට් ගෙනල්ලා තේ හැන්දක් දානවා. හරිද? ඊස්ට් දාලා මම කියනවා වහලා තියන්න විනාඩි 5ක් විතර යනකොට ඕක පිපිලා තියෙයි. අපි එතකොට වැඩේ පටන් ගමු කියලා. දැන් ඉතින් විනාඩි 5කින් එනවා ඔන්න. ඇවිල්ලා බලනවා. අනේ මේක පිපිලා නෑනේ. ඇයි ඒ? පිපිලා නැත්තේ ඇයි? ඊස්ට් දාලා තිබ්බනම් දැන් අනිවාර්යෙන් මේ ඊස්ට් ප්‍රතික්‍රියා කළා නම් අනිවාර්යෙන් ඊස්ට් ඝනාවාස හදලා ගහණය වැඩි වෙලා තියෙන්න ඕන. දැන් මොකද වෙලා තියෙන්නේ? සීතල වතුර දැම්ම නිසා ඊස්ට් වල ක්‍රියාකාරීත්වය සිද්ධ වෙලා නැහැ. හරිනේ. ඔන්න එහෙනම් දැන් කියනවා ඒක හරියන්නේ නැහැ. එහෙනම් ඊස්ට් වල ක්‍රියාකාරීත්වයට උෂ්ණත්වයේ බලපෑමක් තියෙනවා කියලා. එතකොට ඔයාලා මොකද කරන්නේ? එහෙනම් ඒක හරියන්නේ නැහැ කියලා නටන උණු වතුර එකක් ගෙනල්ලා ඒකට ඊස්ට් දානවා. හරිද? ඒ දැම්මත් කලින් වගේම පැසීම් මේ ඊස්ට් හොඳට පැසිලා පිපිලා තියෙන්නේ නැහැ. මොකද දනවේ හේතුව. ඒකට හේතුව තමයි අපි මේ කතා කරන දිලීර හරි බැක්ටීරියා හරි ඒ වගේ ක්‍රියාකාරීත්වයට මම අර කලින් කිව්ව ඔයාලට ප්‍රශස්ත උෂ්ණත්වයක් තියෙනවා කියලා. ප්‍රශස්ත උෂ්ණත්වය chart එකකුත් දුන්නා රූප සටහනක් ඇඳා අපි. නේ සුද්ධ ජීවී ක්‍රියා පරිසරයේ උෂ්ණත්වය අනුව බැක්ටීරියාවල වර්ධනය සහ වර්ධන විවිධත්වයේ යටතේදී ඔන්න මම කිව්වා ප්‍රශස්ත උෂ්ණත්වයක් තියෙන්න ඕනි කියලා නේ. හරි. එතකොට එහෙනම් ඊස්ට් ගානෙද්දී අපි සාමාන්‍යයෙන් වතුර ගන්න ඕනේ මද රස්නි වතුර. මම ඔයාලට කිව්වා සෙල්සියස් අංශක 40යි 30 40 අතර ප්‍රමාණයේ වතුර ගොඩක් හොඳයි මේ පාන් හදන්න. ගොඩක් සුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය ප්‍රශස්ත මට්ටමේ තියෙන්නේ ඒ උෂ්ණත්වයේදී කියලා. ඒ වගේම අපි කතා කරානේ අර තර්මොෆිලස් කියන සුද්ධ ජීවීන් ගැන කතා කරද්දී කිව්වොත් මුදිය උල්පත් ආශ්‍රිතව ඉන්න අය ඒගොල්ලන්ගේ උෂ්ණත්වය වෙනස් කියලා. ඒකත් මතක් කරගන්න මේ වෙලේ. හරිනේ. ඔන්න දැන් ඊස්ට් ටික ඒ උෂ්ණත්වයේ බලපෑවා. දැන් උෂ්ණත්වයේ බලපානවා කියලා අපි දන්නවා. එතකොට මොකටද මේ සීනි? සීනි ඕන කරන්නේ අර ඊස්ට් වල ක්‍රියාකාරීත්වය වැඩි කරන්න තමයි මේ සීනි ඕන කරන්නේ. ඒ කියන්නේ ඊස්ට් වල ක්‍රියාකාරීත්වය වැඩි වෙන්න මාධ්‍යයක් සපයන්න, උපස්තරයක් සපයන්න. ඊස්ට් වල ක්‍රියාකාරීත්වය. එහෙනම් අපි මොකද කරන්නේ? වාජනය අරගෙන වතුර අණු කෝප්ප භාගයක් දාලා ඒකට දානවා සීනි තේ හැන්දක්. සීනි තේ හැන්දක්. දාලා ඒක හොඳට දිය කරනවා. දිය කරාම දැන් එතකොට මේක සීනි මාධ්‍යයක්. ඔන්න ඕකට ඊස්ට් දාලා වහලා තිබ්බොතින් මම අද උණුසුම් වතුර සීනි දාලා දිනු පස්තරයකට සැපෙවුවා. එතකොට ඒකට අදාළ කෙන ප්‍රශස්ත උෂ්ණත්වයක් තියෙනවා. හොඳ පස්තරයකුත් තියෙනවා. ඔන්න ඊස්ට් පිපෙනවා. හරිනේ. දැන් ඊට පස්සේ මොකද කරන්නේ? ඒ පිපිච්ච මේක අරගෙන ද්‍රාවණය අරගෙන පාම් පිටි වලට දාලා අනනවා. එතකොට මම කිව්වා පොල් තෙල් චුට්ටක් ඕනි කියලා. හරිද? පොල් තෙල් ලුණු චුට්ටක් ඕනි. ලුණු මොකටද? රස බලන්න. ලුණු නැතෝ කන්න බෑනේ. හරිද? එතකොට ලුණු දාන්නේ ඒකට. දැන් එතකොට පොල් තෙල් මොකටද දාන්නේ? එතකොට පොල් තෙල් මොකටද දාන්නේ? පොල් තෙල් මොකටද දානවා කියලාද ඔයාලා හිතන්නේ? පොල් තෙල් දාන එකෙන් කරන්නේ පාන් ගෙඩියේ මෘදු බව වැඩි වෙන්න. හරිද? එතකොට දැන් ඔන්න ගමේ පාන් හදද්දි පොල් තෙල් චුට්ටක් දානවා. ඊට පස්සේ හොඳ බේකරි එකකින් පාන් ගන්නවා. එතකොට ඒකේ
පොල් තෙල් හොඳට දාලා. ඒක හොඳට සොක්. හොඳට මෘදුයි. ඊට පස්සේ තව අපි හොඳ ඊට වැඩිය හොඳ බේකරි එකකින් ගන්නවා. ඔන්න ඒගොල්ලන් දානවා බටර්, මාගරින්, බටර් ඒව දානවා. එතකොට ඒ එක එක තෙල් වර්ග අනුව පාන් ගෙඩිය මෘදු බව තීරණය වෙනවා. හරිනේ. එතකොට තෙල් දාන්නේ පාන් ගෙඩිය මෘදු වෙන්න, මෙලෙක් වෙන්න. හරිද? ඔන්න දැන් ඔන්න මූලික කරුණු ටික හරි. දැන් අපිට තියෙන්නේ ඔය පිටියකට කිව්ව જાති ටික දාලා අනන්න. හරිද? අත් ගහනවා කියන්නේ නීඩින් කියලා කියන්නේ. අතින් හොඳට අනන්න ඕනේ. හරිද? ඔන්න ඔක තමයි පාන් ගෙඩිය හදන විදිය. අනල ඉවර වෙලා පිපෙන්න පැය කිහිපයක් ආයෙ තියලා පැය භාගයක් විතර තියෙනවා. සමහරු පැය භාගයක් තිබ්බම හොඳ ඊස්ට් තියෙනවා නම් හොඳට ක්‍රියාකාරීත්වය වෙලා නම් හොඳට පිපෙනවා. හරිද? දැන් රැයක් තියන්න පුළුවන් නැත්නම් ඒකට තවත් හොඳට පිපෙනවා. හරිද? එතකොට මේ තියන්නේ කාමර උෂ්ණත්වයේ. අපි කාමර උෂ්ණත්වයේ මේ පැය 3ක් විතර තියලා තියෙනවා. හරිද? එතකොට මේ තියලා තියෙන කාල සීමාවෙදී හොඳට පිපිලා එනවා. දැන් එක සයිස් එක ඩබල් වෙනවා. දැන් පාන් අනාගත පාන් ගෙඩිය මෙහිම දැන් කාමර උෂ්ණත්වයේ තියලා තියෙනවා. ඔන්න ඊට පස්සේ ඒක පැය 3කින්. ඔන්න පිපිලා. ඔන්න ඊස්ට් හොඳට ක්‍රියා කළා. හරිද? ක්‍රියාකාරීත්වය නිසා පාන් ගෙඩිය පිපිලා මේ ක්‍රියාවලියේදී මොකද වෙන්නේ? ඊස්ට් කරන්නේ මොකද්ද? කාබන් ඩයොක්සයිඩ් වායුව හදනවා. ඒ වගේම එතනෝල්නුත් හදනවා. දැන් පාන් පිටි කිව්වහම පාන් පිටි කියන්නේ කාබෝහයිඩ්‍රේට්. හරිද? දැන් පාන් නම් අමතක වෙන්න බෑ හොඳේ. පාන් පිටි කියන්නේ කාබෝහයිඩ්‍රේට්. සරලවම කිව්වොත් ග්ලූකෝස් කියලා කියනකො C6H12O6. ඔයක මත ඊස්ට් ක්‍රියා කළා කාබන් ඩයොක්සයිඩ් හරිද? කාබන් ඩයොක්සයිඩ් දෙකකුයි එතනෝල් නේ හදනවා. එතනෝල් නේ. හරිද? හරිනේ. හරි නේද? තුලිතයි නේද? ඔන්න ඕක තමයි වෙන්නේ. හරිද? දැන් තේරුණාද? දැන් පාන් පිටිවල තියෙන කාබෝහයිඩ්‍රේට් මත ඊස්ට් ක්‍රියා කළ එතනෝල් නේ කාබන් ඩයොක්සයිඩ් නේ හදනවා. මෙන්න මේ හදන කාබන් ඩයොක්සයිඩ් නිසා පාන් ගෙඩිය පිපෙනවා. පාන් ගෙඩියේ හිල් හැදෙන එක සිද්ධ වෙන්නේ මේ කාබන් ඩයොක්සයිඩ් නිසා. වායු බුබුලු ඇති කරගෙන කුඩා වාතසිදුරු හදන එක තමයි මේ සිද්ධ වෙන්නේ. එතකොට මේ එතනෝල් ටික මොකද වෙන්නේ? එතනෝල් ටිකක් තියෙනවා නම් පාන් කෑවහම වෙරි වෙන්නේ නැපේ. දැන් පාන් කාලා කාට හරි මත් වෙනවද? පාන් කෑවෙන් පස්සේ කවුරු හරි මේ වැනි යනවද? පාන් කාලා කියන ආශෝක් මං අද මේ හොඳට වෙරි වුණා. එහෙම කියලා කියන්නේ නැහැනේ කවුරුවත් පාන් කන්නේ නැහැනේ වෙරි වෙන්න. නේ? දැන් පාන් වල තියෙන එතනෝල් වලට මොකද වෙන්නේ? රත් කරනකොට බේකරිය oven එකේ දාලා පුච්චනකොට එතනෝල් ටික වාෂ්ප වෙලා යනවා. හරිද? ඔන්න ඔය ක්‍රියාවලිය තමයි පාන් සෑදීමේදී වෙන්නේ. හරි. මෙන්න මේ සමීකරණය ලියා ගන්න. දැන් ආයේ පාන් ගැන නම් කවුරුවත් මගෙන් අහන්න එපා මේ ටීචර් කොහොමද පාන් හදන්නේ? එහෙම කියලා. එහෙම නැත්නම් ඉතින් මට කියන්න වෙන්නේ ඔයගොල්ලන් ගිහිල්ලා අර YouTube එකේ තියෙන අපේ අම්මා කියලා එකක්. ඒකෙන් බලාගෙන පාන් හදන්න කියලා. හැබැයි අපේ අම්මා කියලා දෙන්නේ නැහැ පාන් වල කෙමිස්ට්‍රි එක. නේ? දැන් පුළුවන් නේද පාන් ටිකක් හදාගන්න? දැන් හැබැයි කාලා තියන අය නම් පාන් ගෙඩියක් හදාගෙනත් කයි මං හිතන්නේ. ඒ ගෙදර ඉන්න ගමන් පාන් ගෙඩියක් හදලා බලන්න ඇත්තද කියලා.
හරිද ලියාගත්තද? කියන්නකො ලියාගත්තද කියලා ඉස්සෙල්ලා. ඩිස්කනෙක්ට් වුණා නේද? හරිනේ පුතාලා දැන් ලියාගත්තනේ මේ සමීකරණේ. කවුරු හරි ලියාගත්ත කෙනෙක් කියන ඔව් කියලා. නැත්නම් මම තවත් බලන් ඉන්න එපා. හරි. එහෙනම් ලියා ගන්න. east east palm පිටි මත ක්‍රියා කර පිටි මිශ්‍රණය පැසීමට ලක් වී කාබන් ඩයොක්සයිඩ් වායුව සහ එතනෝල් සාදයි. ඊස්ට් පිටි මිශ්‍රණය මත ක්‍රියා කර පැසීමට ලක් වී කාබන් ඩයොක්සයිඩ් වායුව සහ එතනෝල් සාදයි. කාබන් ඩයොක්සයිඩ් වායුව නිසා කුඩා වාසිදුරු ඇති කරමින් පිටි පිපීම සිදුවේ. කුඩා වාසිදුරු ඇති කරමින් පිටි පිපීම සිදුවේ. එහිදී ඇතිවන එතනෝල් පාම් පිලිස්සීමේදී වාෂ්ප වේ. එහිදී ඇතිවන එතනෝල් පාම් පිලිස්සීමේදී වාෂ්ප වේ. හරිද? ඔන්න පාන් ගැන ඔච්චරයි. දැන් කාටවත් පාන් හදන එක ගැන ගැටලුවක් තියෙන්න බෑ. ගැටලුවක් තියෙනවා නම් දැන්ම විසඳ ගන්න. කාටවත් ගැටලුවක් තියෙනද පාන් හදන එක ගැන? හරිද ලියාගත්තද? එහෙනම් අපි ළඟට යන්න කියන්නකො කවුරු හරි ඉවර නම් කියන්න. ගැටලුවක් නැහැනේ.
හරිනේ. දැන් ඊගාවට අපි කතා කරන්න යන්නේ ඇමයිනෝ අම්ල නිෂ්පාදනය. හරිද? හරි. ඇමයිනෝ අම්ල නිෂ්පාදනයේ දැන් ඇමයිනෝ අම්ල කියන එක දන්නවද ඔයාලා? දැන් ගත්තදී සත්තුන්ට ශාක වගේ මහා ජීවීන්ට ඇමයිනෝ අම්ල අවශ්‍යතාවය සපුරා ගන්න බෑ යාලා විසින්ම නිෂ්පාදනය කරලා. හරිද? එතකොට ඒ වුණාට සුත්‍රජීවි ගත්තදී සුත්‍රජීවීන්ට ඇමයිනෝ අම්ල නිෂ්පාදනය කිරීමේ හැකියාව තියෙනවා. එතකොට මේ ඇමයිනෝ අම්ල කියන්නේ ඇමයිනෝ අම්ල බහුවව්‍යවීකරණය වෙලා තමයි ප්‍රෝටීන හැදෙන්නේ. එතකොට ප්‍රෝටීන වල තැනුම් ඒකකය තමයි ඇමයිනෝ අම්ල කියන්නේ. තියාගන්න ඇමයිනෝ අම්ල නිෂ්පාදනය යටතේදී ඇමයිනෝ අම්ල යනු ප්‍රෝටීන සෑදීමේ ඒකකය වේ. ඇමයිනෝ අම්ල යනු ප්‍රෝටීන සෑදීමේ ඒකකය වේ. ඇමයිනෝ අම්ල 20ක් සොයාගෙන ඇත. 20ක් සොයාගෙන ඇත. ඇමයිනෝ අම්ල ප්‍රෝටීන දාමය සෑදීමේදී ඇමයිනෝ අම්ල ප්‍රෝටීන දාමය සෑදීමේදී ස්ථානගත වන ආකාරය අනුව ප්‍රෝටීන වල ව්‍යුහය හා කාර්ය තීරණය වේ. ප්‍රෝටීන වල ව්‍යුහය හා කාර්ය තීරණය වේ. එතකොට ඇමයිනෝ අම්ල කියන්නේ ප්‍රෝටීන සෑදීමේ ඒකකය. මේ ඇමයිනෝ අම්ල වර්ග 20ක් හොයාගෙන තියෙනවා. මේ ඇමයිනෝ අම්ල ස්ථානගත වෙන ආකාරය අනුව ප්‍රෝටීනයක ව්‍යුහය හා කෘත්‍ය තීරණය වෙනවා. එතකොට මම කිව්වා මේ ඇමයිනෝ අම්ල මහා ජීවීන් වෙන ශාක සතුන්ට නිෂ්පාදනය කරන්න බෑ. හරිද? එතකොට උදාහරණයක් හැටියට ගත්තොත් ලයිසින් කියන ඇමයිනෝ අම්ලය, මෙතයිනින් කියන ඇමයිනෝ අම්ලය. ඒව ගත්තාම ඒව ශාක වලටවත් සතුන්ටවත් එයාලා තුල නිපදවා ගන්න බෑ. එහෙනම් අපි මොකද කරන්නේ? මේ අත්‍යවශ්‍ය ඇමයිනෝ අම්ල බැක්ටීරියා උපයෝගී කරගෙන වාණිජව නිෂ්පාදනය කරනවා. ලියා ගන්න. ලයිසින් මෙතයිනින් වැනි ඇමයිනෝ අම්ල මහා ජීවීන් වන ශාක හා සතුනට ලයිසින් දැන් මම කිව්වා ඇමයිනෝ අම්ල අත්‍යවශ්‍යව 20ක් තියෙනවා කියලා. හරිද? මේ ඇමයිනෝ අම්ල මහා ජීවීන්ට නිෂ්පාදනය කරන්න බෑ. ඒ වුණාට සුද්ධ ජීවීන්ට නිෂ්පාදනය කිරීමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් හැටියට ගත්තොත් මේ ලයිසින් හා මෙතයිනින් කියන ඇමයිනෝ අම්ල දෙක. ඒතර මේ ඇමයිනෝ අම්ල දෙක මහා ජීවීන් වන ශාක හා සතුන්ට නිෂ්පාදනය කරන්න බෑ. හරිද? එතකොට තව තියෙනවා ඇමයිනෝ අම්ල ග්ලූටමික් කියන ඇමයිනෝ අම්ලය. ඒ වගේ ඒවා අපි මේ මහා පරිමාණයෙන් කර්මාන්ත තුල නිෂ්පාදනය සිදු කරනවා. මොකද මේවා අත්‍යවශ්‍යයි. මේ අත්‍යවශ්‍ය වෙන්නේ ඇයි? ප්‍රෝටීන සාදන්න. ප්‍රෝටීන වල කාර්යය තමයි මම ඔයාලට ඉස්සරහට කතා කරනවා ආය ප්‍රෝටීන ගැන වෙනම. ප්‍රෝටීන එකක් තමයි මේ ශරීරයේ මේ ව්‍යුහය සෑදීමේදී වැදගත් වෙනවා. අපි කතා කරේ අර ෆොස්ෆොලිපිඩ ස්තර දෙකේ
සෛල ප්ලාස්මය කතා කරද්දි කතා කරා ප්ලාස්ම පටලය කතා කරද්දි කතා කරා ප්ලාස්ම පටලයේ සැකැස්ම. සෛල ප්ලාස්ම පටලයේ සැකැස්මේදී ප්‍රෝටීන වැදගත් වෙනවා. එතකොට ව්‍යුහය සාධන්න වැදගත් වෙනවා. ඒක නිසා තමයි මේ ප්‍රෝටීන සෑදීමට ඇමයිනෝ ආම්ල වැදගත් වෙන නිසා අපි මේ අත්‍යවශ්‍ය ඇමයිනෝ ආම්ල පිටතදී වාණිජව නිෂ්පාදනය කරනවා. එතකොට මේ වාණිජව නිෂ්පාදනය කරන ක්‍රියාවලියට සුද්ධජීවීන් උපකාරී කරගන්නවා. හරිද? ඒක ඊට පස්සේ අනිත් කරුණ තමයි ලියා ගන්න රසකාරක ලෙස භාවිතා කරන ග්ලූටමික් වැනි ඇමයිනෝ ආම්ල ආහාරවල ගුණාත්මක භාවය වැඩි කිරීම සඳහා ආහාරවල ගුණාත්මක භාවය වැඩි කර ගැනීම සඳහා යොදා ගනී. හරිද? එතන මම කිව්වා ඇමයිනෝ ආම්ල ඕන වෙන්නේ ප්‍රෝටීන හදන්න කියලා. එතකොට ඇමයිනෝ ආම්ල මොනවද හැදෙන්නේ නැත්තේ? ඇමයිනෝ ආම්ල හැදෙන්නේ කාබෝහයිඩ්‍රේට් රසායනික ප්‍රතික්‍රියාවල ජීව රසායනික ප්‍රතික්‍රියාව වලට භාජනය වෙලා ඒකේ ප්‍රතිඵලයක් හැටියට තමයි මේ ඇමයිනෝ ආම්ල හැදෙන්නේ. හරිනේ? එතන ඇමයිනෝ ආම්ල මොකකටද ඕන වෙන්නේ කියලා දැන් දන්නවා ඔයාලා. එතකොට සුද්ධජීවීන්ගේ වාසිය තමයි අපිට සුද්ධජීවීන්ට හැකියාව තියෙනවා මේ ඇමයිනෝ ආම්ල මේ ගොඩක් නිෂ්පාදනය කරන්න. ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය ඉක්මවා ඇමයිනෝ ආම්ල සංශ්ලේෂණය කිරීමේ හැකියාවක් තියෙනවා. ලියා ගන්න සුද්ධජීවීන් සතුව ඇමයිනෝ ආම්ල සංශ්ලේෂණය කිරීමේ විශේෂ හැකියාවක් පවතී. විශේෂ හැකියාවක් පවතී. මෙය සුද්ධජීවී පරිණාමය වීමේදී විකෘති ප්‍රභේද ඇතිවීම නිසා සිදු වී ඇත. එතකොට ඔයාලා පොඩ්ඩක් ඔතනින් තව ලියා ගන්න ඇමයිනෝ ආම්ලවල පොදු සූත්‍රය මොකක්ද කියලා. ඇමයින කාණ්ඩය. හරිද? ඒක සම්බන්ධ වෙලා තියෙනවා මේ කාබොක්සිලික් කාණ්ඩය. හරිද? මේක කාබොක්සිලික් කාණ්ඩය. පස්සේ ඔයාලා කතා කරනවා මේක ඇමයිනෝ කාණ්ඩය. හරිද? මේ R කියන්නේ මේ
විවිධ සංයෝග R වලට R වෙනුවට තව කාබන් එක වෙන සම්බන්ධ වෙලා ඉන්න පුළුවන්. හරිද? පැති දාමයක් ඒක. R වෙනස් වෙන්න පුළුවන්. මොනක තමයි ඇමයිනෝ අම්ලයක සරල ව්‍යුහය. හරිද කියන්න දැන් ඒ ටික? මිස් ඕක ලියන්න ඕනේ කොහෙන්ද? මේක ඔය ඔතන ටියුට් එකේ එතන මේ ඇමයිනෝ අම්ල නිෂ්පාදනය කියන තැන පැත්තෙන් ගිහිලා කරනවා මෙහෙම හරස් අතට. මෙන්න මෙතන. හරි මිස්. මෙන්න මේ අයිනෙන් ලියා ගන්නකො. ඔයාලට ඇමයිනෝ අම්ල ගැන ප්‍රෝටීන ගැන කතා කරන්න තියෙනවා තව පාඩමක. ඒතර අපි ඔක වැඩි දුරටත් කතා කරමු. හරිනේ? දැන් දැනගෙන ඉන්න එක ලේසියි. ඒතකොට දැන් ඇමයිනෝ අම්ලයක් වහම මම මේක තමයි කියන්නේ කියලා ඇමයිනෝ අම්ලය හදන්න කාබෝහයිඩ්‍රේට් ඕන වෙන්නේ. ඇමයිනෝ අම්ල මොකටද ඕන වෙන්නේ? ඇමයිනෝ අම්ල තමයි ප්‍රෝටීන හදන්න ඕන වෙන්නේ කියන එක දන්නවා. නේ? හරි නේද මේක ලියාගත්තද? හරි ඊගාවට අපි යම් ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය කරන එක ගැන ඉගෙන ගන්න. ග්ලූටමික් අම්ලය කියන්නේ මොකක්ද? දැන් ටිකකට කලින් කිව්වා. හරි ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය කිරීම 1980 ගණන් වලදී ජපානයේ මේ ටෝකියෝ විශ්වවිද්‍යාලය ආරම්භ කරපු රිසර්ච් එකක. ඒ කියන්නේ ටෝකියෝ විශ්වවිද්‍යාලය කරපු පරීක්ෂණයක මේ ප්‍රතිඵලයක් හැටියට 1980 ගණන් වලදී 1980 දී ජපානයේ ඔන්න මේ ජපානයේ තමයි අයිතිය තියෙන්නේ ග්ලූටමික් මහා පරිමාණයෙන් නිෂ්පාදනය කරන එකට. හරිද? එතකොට මේ එයාලා මොකද කරන්නේ ග්ලූටමික් වල ව්‍යුත්පන්නයක් තියෙනවා මොනෝසෝඩියම් ග්ලූටමේට් කියලා. ඒකේ තියෙන එක සෝඩියම් එකයි මොනෝසෝඩියම් ග්ලූටමේට්. හරිද? මේ මොකද මේ ග්ලූටමික් කියන්නේ අවංකවනේ ආහාර රස කරන්න ගන්නවා කියලා අපි. දැන් කට්ටිය රසයි කිය කාලා තියෙනවා නේද? මොනවද කන්නේ? fried rice කනවා. කවුද fried rice කද්දි දාන අජිනමොටෝ ගැන දන්නේ? මොනෝසෝඩියම් ග්ලූටමේට්. මොනෝසෝඩියම් ජපානය තමයි මේක පේටන්ට් එක තියෙන්නේ. 1980 ජපානයේ ටෝකියෝ විශ්වවිද්‍යාල පරීක්ෂණයක ප්‍රතිඵලයක් හැටියට
එයාලා හොයා ගන්න ග්ලූටමික් වල ව්‍යුත්පන්නය වෙන මොනෝසෝඩියම් ග්ලූටමේට් නැත්නම් අජිනමොටෝ. මොකද්ද? ඔයාලා හැමෝම කන අජිනමොටෝ. දන්නවද අජිනමොටෝ? නිකන් අර අජිනමොටෝ කියවම ටිකක් තියනවා නේද? පොඩි ජපන් ගතියක්. මොකද කියන්නේ එහෙම නැද්ද? හරි. ඔන්න ඒ අජිනමොටෝ කියන රසකාරකයේ සුත්‍රජීවී පැසීමේ ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් හැටියට තමයි ඇති වෙන්නේ මොනෝසෝඩියම් ග්ලූටමේට් කියන එක. එතකොට මේ එන්නේ එක අපි පාවිච්චි කරනවා බහුල විශාල වශයෙන් මේ මහා පරිමාණයෙන් නිෂ්පාදනය කරනවා. මහා පරිමාණයෙන් නිෂ්පාදනය කරන්නේ මොකටද? ආහාර රස ගැනීමේ මේ ආහාර රසකාරකයක් හැටියට. හරිද? කිලෝග්‍රෑම් ලක්ෂ ගණන් නිෂ්පාදනය කරන වසරකට. ඉගෙන ගණන්. හරිනේ. එතකොට මේකට භාවිතා වෙන සුත්‍ර ජීවියා තමයි කොරිනි බැක්ටීරියම් ග්ලූටමිකම් කියන්නේ. දැන් ඔයාලා ලියා ගන්නකො ඉස්සෙල්ලම ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය යටතේ ලියා ගන්න 1980 දී ජපානයේ टोक्यो विश्वविद्यालये ජපානයේ ටෝකියෝ විශ්වවිද්‍යාලයේ දැන් කවුරු හරි අජිනමොටෝ කනකොට ඔයාලට ඉතින් කියන්න පුළුවන් ওই තියෙන මොනෝසෝඩියම් ග්ලූටමේට් ඕක හදන එක හොයාගෙන තියෙන 1980 ගණන් වල ජපානයේ ටෝකියෝ විශ්වවිද්‍යාලයේදී තමයි පරීක්ෂණයකින් තමයි හොයාගෙන තියෙන්නේ. ඕකේ තියෙන්නේ ඇවිල්ලා ග්ලූටමික් කියන ඇමයිනෝ අම්ලය කියලා. හරිද? 1980 දී ජපානයේ ටෝකියෝ විශ්වවිද්‍යාලයේ ආරම්භ වූ ව්‍යාපෘතියක ප්‍රතිඵලයක් ලෙස ග්ලූටමික් වල ව්‍යුත්පන්නයක් වූ මොනෝසෝඩියම් ග්ලූටමේට් හෙවත් අජිනමොටෝ නැමැති රසකාරකය සුත්‍රජීවී පැසීමේ ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් ලෙස මොනෝසෝඩියම් ග්ලූටමේට් හෙවත් අජිනමොටෝ නැමැති රසකාරකය සුත්‍රජීවීන් පැසීමේ ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් ලෙස කාර්මිකව නිෂ්පාදනය ආරම්භ විය. මේ සඳහා Corynebacterium glutamicum. Corynebacterium glutamicum බැක්ටීරියාව යොදා ගනී. හරිද? එතකොට මේ ජපානයේ ටෝකියෝ විශ්වවිද්‍යාලයේ විද්‍යාඥයෝ හොයාගන්න දැන් මේ කොරිනිබැක්ටීරියම් ග්ලූටමිකම් කියන එකේ මේ ස්වභාවිකම හමු වෙන එක වයිල්ඩ් ෆෝම් එක අපි කියන්නේ වල් දර්ශකයේ වෙනුවට එයාලා හොයාගන්නවා අර මම කලින් කිව්වා වගේ විකෘති වෙලා
ඇමයිනෝ අම්ල විශාල වශයෙන් නිෂ්පාදනය කරන බැක්ටීරියා මේ ආකාරය තමයි ජපාන් විශ්වවිද්‍යාලයේ විද්‍යාඥයෝ හොයාගන්නේ. හරිද? දැන් මම ඔයාලට කාර්මිකව ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය කරන එකේ රූප සටහනක් දෙන්නම්. හරි? රූප සටහන් ටික එනවනේ දැන් ඔයකට අදාළ රූප සටහන් ටික මම වෙනම දෙන්නම්. ඒක ටික ගන්න දැන් උක්දඬු හරි මොනවා හරි මේ ඒවයින් යුෂ ගන්නවා. යුෂ අරගෙන මේ ඒක පැසීමට ලක් කරනවා. පැසීමේ උපකරණයකින්. එතකොට මේ පැසීමේදී ග්ලූටමේට් කියන එක එකතු වෙනවා. ඒ එකතු වෙන ග්ලූටමේට් ස්පටිකීකරණය කරලා අර මොනෝසෝඩියම් ග්ලූටමේට් හදනවා. එතකොට මේ ස්පටික වගේම තියෙනවා අජිනමොටෝ පැකට් එකක් අරන් බලන්නකෝ. එතකොට මේ ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය වාසිදායක වෙලා තියෙන්නේ මොකද දන්නවද? දැන් මේ ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය කිරීමේදී මේ ඒකට පාවිච්චි කරන මාධ්‍ය හරිම මේ ලාභදායී එකක්. කොච්චර ලාභද කිව්වොත් සීනි හදන්න ගන්න උක්කියුෂ අරගෙන සීනි හදනවනේ. ඒ සීනි හදන්න ගන්න කී අතුරු ඵලයක් ඇති වෙනවා මොලෑස් කියලා. හරිද? මොලෑස් වලට යූරියා දානවා. යූරියා දාලා පැසවීමට ලක් කරලා තමයි මේ ග්ලූටමේට් නිෂ්පාදනය කරගන්නේ. ඒක තමයි ඔය කියන්නේ අජිනමොටෝ කන්න හොඳ නැහැ කියලා. මොනවද ගන්නෙ? සීනි නිෂ්පාදනයේ අතුරු ඵලයක් තියෙනවා මොලෑස් කියලා. හරිද? ඔන්න මොලෑසස් වලට යූරියා ප්‍රභවයක් දානවා. නයිට්‍රජන් යූරියා වල තියෙන්නේ. නයිට්‍රජන් ප්‍රභවයක් දාන්නේ. මොලෑසස් එක්ක නයිට්‍රජන් ප්‍රභවය. අපි ගන්න යූරියා. මොලෑසස් කියන්නේ සීනි නිෂ්පාදනයේ අතුරු ඵලයකි. හරිද? ඒකට යූරියා දාලා මේක කැසෙන්න තියෙනවා සෙල්සියස් අංශක 32 33 උෂ්ණත්වයේ. උෂ්ණත්වයේ පැය 48ක්. හරිද? පැය 48ක් පැසෙන්න තිබ්බහම එනවා ග්ලූටමේට්. ඒන ග්ලූටමේට් ස්ෆටිකීකරණය කරනවා. ඔන්නක තමයි වෙන්නේ. මොලෑසස් කියන සීනි නිෂ්පාදනයේ අතුරු ප්‍රතිඵලයට නයිට්‍රජන් ප්‍රභවයක් වෙන යූරියා වගේ දෙයක් දාලා ඒක සෙල්සියස් අංශක 32 33 උෂ්ණත්වයේ පැය 48ක් තියෙනවා. එහෙම පැය 48ක් තියලා එන ග්ලූටමේට් කියන ද්‍රාවණය ස්ෆටිකීකරණය කරලා හදනවා මොනෝසෝඩියම් ග්ලූටමේට් කියන නැත්නම් අජිනමොටෝ. හරිනේ? ඒක මොනවාද ගැටලුවක් තියනවාද? මේ ටිකත් ලියා ගන්න. ඔතන ග්ලූටමික් අම්ලය කියන එකේ ඉඳ තියෙනවනේ ලියා ගන්න. ඔය කරුණත් ලියා ගන්න. ග්ලූටමේට් හඳේ
හරි. කමන්නේ දැන් ලියා ගන්න. මම වෙලාව දෙන්නම්. මොලැසස් කියන්නේ සීනි නිෂ්පාදනයේ අතුරු ඵලයක්. හරිද? ඒකට අපි සීනි හදන්නේ මොනවද කියලා දන්නවනේ උප් වලින්නේ උප් වල යුෂ අරගෙනනේ. හරිද? උප් යුෂ අරගෙනනේ. ඒකට අපි නයිට්‍රජන් ප්‍රභවයක් දානවා. ඕනම නයිට්‍රජන් ප්‍රභවයක් දාන්න පුළුවන්. ලේසිම එක තමයි යූරියා. යූරියා දාලා පැසෙන්න තියෙනවා. අපි කිව්වේ ශාපේෂ පැසවීමට ලක් කරනවා කියලා. ඒකට කියන්නේ පැසීම කියලා. ශාපේෂ වලට මේ ශුද්ධ ජීවි ක්‍රියාකාරීත්වයට පැසීම කියලා කියන්නේ. සෙල්සියස් අංශක 32 33 උෂ්ණත්වයේ පැය 48ක් තියෙනවා. එතකොට හැදෙනවා මෙන්න මේ ග්ලූටමේට් කියන ද්‍රාවණය. එන්නේ ග්ලූටමේට් කියන ද්‍රාවණය තමයි ස්ෆටිකීකරණය කරලා ඔයාලා ගන්න මොනෝසෝඩියම් ග්ලූටමේට් නැත්නම් අජිනමොටෝ හදාගන්නේ. හරිද? එතකොට අපිට මොලැසස් ටිකක් විතර අර කෙසෙල් හරි මොනවාට හරි දාන්න ගෙන අපි යූරියා චුට්ටක් හරි හංගල ඉතුරු වෙලා තිබ්බනම් මේ අජිනමොටෝ ටිකක් ගෙදරම හදාගන්න තිබ්බනේ. මොකද කියන්නේ බැරි වෙයිද? පුළුවන් නේ. කාට හරි ඕන නම් ඉතින් ප්‍රැක්ටිකල් එකක් කරලා දාන්න පුළුවන්. තාක්ෂණ වේදේ සඳහා විද්‍යාව ප්‍රායෝගික පාන් සෑදීම පළවෙනි එක. ඊට පස්සේ දානවා ඇමයිනෝ ආම්ල නිෂ්පාදනය යටතේ ග්ලූටමික් ආම්ලය නිෂ්පාදනය කියලා දානවා. ඊට පස්සේ තව කෙනෙක්ට දාන්න පුළුවන් නිවසේදීම අජිනමොටෝ සාධන. නේ? ඔය තියෙන්නේ හොදාන්න පුළුවන්. දැන් මතකයි නේද අජිනමොටෝ කොහොමද හැදුවා? අජිනමොටෝ කියන්නේ මොනවද? හරි නේද? දැන් පාම් හදන්න පුළුවන්, ඇමයිනෝ ආම්ල හදාගන්න පුළුවන්, ග්ලූටමික් ආම්ලය හදන්න පුළුවන්. ලියලා ඉවරද? ඉවරයි නම් කියන්න. අශාන් ඉවරද? හරි. දැන් අපි හදමු මධ්‍යසාර අද හදන්න නැතුව ලයිසින් හදලා මේ මධ්‍යසාර තියලා දියමුද? චුට්ටක් කතා කරලා තියෙනවා. රා හදන්න නැතුව මොකද රා හැදුවතින් ඕනද දෙද්දී ගාවට. ඒතොර ලයිසින්. දැන් අපි කතා කරන්නේ ලයිසින්. ඔයාලා ලියන්න බැරි වෙනවා නම් කියන්න හොඳේ. ලයිසින්. ඒකත් මොකද්ද? ලයිසින්. ලයිසින් ආම්ලය. මේකලා කියමු. අමයිනෝ ආම්ලයක් නේ. දැන් එයාලා ජපානයේ හොයාගත්තනේ මේ මොනවාද? කොරිනිබැක්ටීරියම් ග්ලූටමිකම් කියන එක. හරිද? ඒක හොයාගත්තේ මම කිව්වා මේ 1980 දී කියලා. හරිද? මේ ඔය කොරිනිබැක්ටීරියම් නෙමෙයි හොයාගත්තේ 1980 දී මේ මොනවාද ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය කරන එක තමයි හොයාගන්නේ මේ 1980 දී. මම එහෙම නේද කිව්වේ? කොරිනිබැක්ටීරියම් හොයාගත්ත කියලා නෙමෙයි කිව්වේ. මේ ග්ලූටමික් අම්ලය මේ හදන එක තමයි හොයාගත්ත කිව්වේ 1980 දී. හරිනේ? එතකොට මේ කොරිනිබැක්ටීරියම් ග්ලූටමිකම් කියන එක නම හොයාගන්නේ 1960 ගණන් වල. 1961 දී. ඔය 1961 දී හොයාගන්න සුද්ධ ජීවියව. හරිද?
ඒක හොයාගන්න තියෙන්නේ ජපාන සුද්ධ ජීව විද්‍යාඥයම තමයි. එයාලා 1961 දී හොයාගන්නවා මේ කොරිනි බැක්ටීරියම් ග්ලූටමිකම් කියන සුද්ධ ජීවියව. ඒ හොයාගෙන 1980 දී තමයි එයාලා මේ ග්ලූටමික් අම්ලයෙන් මොනෝසෝඩියම් ග්ලූටමේට් කියන ආහාර රසකාරකය හදන්නේ. හරිනේ. එතකොට ඒ බැක්ටීරියාවෙම මේ බැක්ටීරියාව යොදාගෙන කරන නිෂ්පාදනයක් තමයි ලයිසීන් අම්ලය නිෂ්පාදනය. එතකොට ලයිසීන් අම්ල නිෂ්පාදනය කරන්නත් ඕන වෙන්නේ අර කලින් කිව්ව කොරිනි බැක්ටීරියම් ග්ලූටමිකම් කියන එක නම. එතකොට මේකෙදි අපි යොදාගන්නේ කොරිනි බැක්ටීරියම් කොරිනි බැක්ටීරියම් ග්ලූටමිකම් කියන එකේ ATCC 1327 කියන ප්‍රභේදය තමයි මේ ඕන වෙන්නේ. ඒක එච්චර ඕන නැහැ දැනගන්න. මේ කොරිනි බැක්ටීරියම් ග්ලූටමිකම්ම තමයි යොදාගන්නේ. ඒකත් මොකද කරන්නේ මේ පේටන්ට් එක ගන්නෙ ජපානයේ. ඒකෝට දැන් ජපානයේ ඒ අත්‍යවශ්‍ය අමයිනෝ අම්ල දෙකේම පේටන්ට් එක තියෙනවා. කවුරු හරි මේ හදනවා නම් ලයිසින් හරි එහෙම නැත්නම් ග්ලූටමික් මොනෝසෝඩියම් ග්ලූටමේට් හරි අනිවාර්යෙන් මේගොල්ලන්ට ගෙවන්න ඕනේ. තේරෙනවද ඔයාලට? ඒකයි ඒකේ මේ ස්වාධිකාරී බලය හිමි කර ගන්නවා කියලා කියන්නේ අපි. තේරුණාද? හරි. එතකොට දැන් මේ ලයිසින් අම්ලය නිෂ්පාදනය යටතේ ලියා ගන්න ග්ලූටමික් අම්ලය නිෂ්පාදනයේදී යොදා ගන්නා බැක්ටීරියාවම යොදා ගනිමින් එතකොට ඔයාලා උඩ ලියාගෙන තියෙනවනේ ග්ලූටමික් නිෂ්පාදනයට යොදා ගන්න බැක්ටීරියා ඒක නිසා මම මෙතෙන්දි බැක්ටීරියාව ලියන්න යන්නේ ආයේ ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය කිරීමට යොදා ගන්නා බැක්ටීරියාවම යොදා ගනිමින් ජපාන ශුද්ධ ජීව විද්‍යාඥයින් විසින් ලයිසින් නිෂ්පාදනය කිරීම සිදු කරන ලදී. මිසායේ කියනවා ටික. ග්ලූටමික් අම්ලය නිෂ්පාදනය සඳහා යොදා ගන්නා බැක්ටීරියාවම යොදා ගනිමින් ජපාන සුද්ධ ජීව විද්‍යාඥයින් විසින් ලයිසින් නිෂ්පාදනය කිරීම ආරම්භ කරන ලදී. හරිද? එතකොට සාමාන්‍යයෙන් මේ බැක්ටීරියාවට පුළුවන්කම තියෙනවා ලීටරයට ග්‍රෑම් 88ක ලයිසින් ප්‍රමාණයක් රෝපණ මාධ්‍ය තුළ හදන්න. රෝපණ මාධ්‍ය 1 ලීටරයකට ග්‍රෑම් 88ක් තමයි මෙයාලා හදන්නේ ලයිසින්. හරිද? ඒක දැන් ලීටරයට ග්‍රෑම් 200 දක්වා වැඩි කරලා තියෙනවා. කලින් මුලින්ම හැදුවේ ග්‍රෑම් 88 ඊට පස්සේ ඒක ග්‍රෑම් 200 දක්වා වැඩි කරලා තියෙනවා. හරිද? මේක නිකන් දැනගන්න කිව්වේ. එතකොට ලියා ගන්න
ලයිසින් නිෂ්පාදනය ග්ලූටමික් අම්ල නිෂ්පාදන ක්‍රියාවලියට සමාන වේ. මෙහිදීද මිලෙන් අඩු කාබන් ප්‍රභවයක් වන සීනි නිෂ්පාදනයේ අතුරු ප්‍රතිඵලයක් වන මිලෙන් අඩු කාබන් ප්‍රභවයක් වන සීනි නිෂ්පාදනයේ අතුරු ප්‍රතිඵලයක් වන මොලැසස් සහ නයිට්‍රජන් ප්‍රභවයක් යොදා ගනී. හරිද? එතකොට ඒ අත්‍යවශ්‍ය අමයිනෝ අම්ල ලයිසින් හදන්න ඒකේ කාර්යකාරියක් තියෙන ජපානයේ. දැන් ජපානයේ ගොඩක් මේ අපි දන්නවා ජපානයේ ගොඩක් ඒවයි පේටන්ට් තියෙනවා කියලා. දැන් ඔය දෙක තමයි මුලින්ම මේ සුද්ධජීව විද්‍යාවේ විශාල වශයෙන් වාණිජ්‍ය වශයෙන් විශාල මුදලක් උපයන්න පුළුවන් එකක් තමයි මොනොසෝඩියම් ග්ලූටමේට් කියන්නේ අජිනමොටෝනි ලෝකේ හැම තැනම භාවිතා වෙනවා ආහාර රසකාරකයක් හැටියට. ඉතින් හිතන්නකෝ කොච්චර මේ ආදායමක් අර පොඩි සරල දෙයකින් මේගොල්ලන් ගත්තේ කියන එක. නේ? හරිද? අපි දැන් ඊගාවට කතා කරන්න යන්නේ මධ්‍යසාරීය පාන නිෂ්පාදනයේදී සුද්ධජීවීන්ගේ භාවිතය. ඒක යටතේ ලියා ගන්න මධ්‍යසාරීය පාන නිෂ්පාදනයේදී සුද්ධජීවීන්ගේ භාවිතය කියන එක යටතේ ලියා ගන්න. මෙහිදී සුද්ධජීවීන් භාවිතා කරමින් නිර්වායු තත්ත්ව යටතේ සීනි ද්‍රාවණය පැසීමේ ක්‍රියාවලියට ලක් කරයි. දැන් අපි එතෙන්දිතර කලින් කතා කරා පාන් හදද්දී මේ එතනෝල්නේ කාබන් ඩයොක්සයිඩ් නේ හදනවා කියලා. ඒකම තමයි මෙතන වෙන්නේ. ඔක තමයි වෙන්නේ. හරිද? තේනවනේ? ග්ලූකෝස් නිර්වායු තත්ත්වයට පැසිලා එතනෝල් නේ කාබන් ඩයොක්සයිඩ් නේ හදනවා. එතනෝල් ටික තමයි අපි නිස්සාරණය කරලා අරගෙන බොන්නේ. මධ්‍යසාර කියලා. එහෙනම් මධ්‍යසාරවලදී අපිට කතා කරන්න තියෙනවා කොහොමද රා ටිකක් හදාගන්නේ, වයින් ටිකක්, බියර් ටිකක්. තමනාද වැදගත්ම දේ තමයි රා වයින් බියර් වැඩක් නෑනේ. විනාකිරි ටිකක් හදාගන්න දැනගන්න එක තමයි වැදගත්. නේ? රා වයින් බියර් නම් මොකටද? එහෙමද විනාකිරි ටිකක් තිබ්බොත් අච්චාරුවක් හදාගෙන කන්න පුළුවන් නේ. ඒක හන්දා ඒ ටික තමයි අපි කතා කරන්නේ. රා වයින් බියර් විනාකිරි.
ඉස්සර විද්‍යාගාරවල නම් ඕවා හදනවා. පළතුරු ටිකක් ගෙනල්ලා වයින් ටිකක් එහෙම හදලා ඔයාලා ඉස්කෝලේ වල විද්‍යාගාරයේදී හදයි. අර ඉස්සර පොඩි පන්ති වල මට මතකයි රා හැදුවානේ. රා හැදුවානේ. 8 වසරේදී කොහෙද? ප්‍රැක්ටිකල් වල තිබ්බා. රා නිෂ්පාදනය, විනාකිරි නිෂ්පාදනය. කවුරුත් හදලා නැද්ද මේ දෙක? රා හදන්න දන්න අය ඉන්නවද? කවුරුත් රා හදන්න දන්නෙත් නැහැ, රා බීලත් නැහැ. ඔයාලා පොඩි ළමයිනේ. ඒක හන්ද රා බීලා නැතිවත් කියන්න පුළුවන්. රා හදනවා, රා වදිනවා දැකලා තියෙනවද? ඔය ගාල්ල මාතර පැතිවල අය නම් දැකලා ඇති. මේක නෑනේ එහෙමයි. ඒ පැතිවල යනකොටවත් දැකලා ඇතිනේ නේද? රාම අදින මේ අතුර තියෙනවා. අර පොල් ගස් දෙකක් අතර යන්නේ ඔය අතුර යනවායි කියලා. දැකලා තියෙනවා. එහෙනම් කමන්නේ. හරි හොඳයි. එහෙනම් මේ අපි මධ්‍යසාර නිෂ්පාදනයේ ලබන සතියේ කතා කරමු. එතකොට අපි ලබන සතියේ මධ්‍යසාර ඔක්කොම ටික හදලා ඊට කිරි ආහාර නිෂ්පාදනයක් පුළුවන් නම් කරමු. මොකද ඔයාලට දෙකෙද්දි මුදවපු කිරි, යෝගට්, චීස් මේ ඔක්කොම හැදුවා නම් ඔයාලට මතකයි. මේ ඔය රාවයින් බියර් නම් හදන්න යන්න එපා. චීස් ටිකක්, කිරි ටිකක්, පාන් ගෙඩියක් ඒව හැදුවා නම් ඔයාලට මතකයි. දැන් හදනකොට කෙමිස්ට්‍රි එක මතක් කර කර කරන්න පුළුවන්. මොකටද මේකට මේ පාන් ගෙඩිය පුච්චනකොට මොනවද වෙන්නේ? එතනෝල් ටික වාෂ්ප වෙලා යනවා කියන එක. ඒ වගේ දේවල් මතක් කර කර හදන්න පුළුවන්. නේ? අද පාඩමේ ගැටලුවක් තියනවද කාට හරි? ඔයාලා කතා කරන්න ඔයාලා ප්‍රශ්න තියෙනවා නම් chat box එකේ දාන්නකෝ. ඊට පස්සේ අපිට කෘෂි කර්මාන්තයේදී භාවිත වෙන එකත් ගොඩක් වැදගත්. සංගාල අපිට පාඩම ඉවර කර හැකි තව සති දෙකකින් තුනකින් විතර. ඊට පටන් ගන්න නිසා පාන් වලට ගොඩක් කාලෙ ගියා. ඔයාලට ගැටලු තියෙනවා නම් කියන්න, නැත්නම් මේ පස්සේ හරි අහන්න. දැන් පාඩම් කරගෙන යනකොට ගැටලු වෙනවා ඇතිනේ. ප්‍රශ්න නැද්ද? දැන් එදා ප්‍රශ්න ටිකට උත්තර ලියලා දුන්නේ එක්කෙනයි මට. එයාගේ අඩුපාඩු මං කිව්වා ආව ගමන්ම. දැන් හැමෝටම ටියුට් එකක් තියෙනවනේ. ඔයාලට අර රූප සටහන් කොලයක් හම්බුණා නේද? ඒ රූප සටහන් කොලේ ඔයාලා දන්නේ ඒවා ටික මාක් කරන්න ගන්න දැන්. හරිද? ඔයාලා දන්න අපේ පන්තියේ ඇඳපු රූප සටහන් තියෙන්නේ. ඒ ඇඳපු රූප සටහන් ටිකේ මේ දන්නේ ඒවා ටික ලකුණු කරගන්න. හරිද? ඊටු ටික සහ ඔය දන්නේව ලකුණු කරාම මට ලේසි නිසා මම කිව්වේ මේ ඔයාලට ඒක මේ වෙලේ අහගෙන ඉන්න විතරක් තියෙන්නේ. ඊටු ටික මම ලබන සතියේ පාඩම් පටන් ගන්න කලින් ලකුණු කරනවා. හැමෝටම තියෙනවනේ මේ රූප සටහන් කොලේ. මොකද ඔයාලා කතා කරන්නේත් නැහනේ. එහෙනම් ප්‍රශ්නත් නැහැ. රූප සටහන් කොලේ ඔක්කොම ළඟ තියෙනවා. නැති කවුරු හරි ඉන්නවා නම් කියන්න ලබන සතිය වෙනකොට ලැබෙන්න සලස්වන්නම්.
ඔක්කොටම තියෙනවා වගේ. හරි එහෙනම්. තිල්කි අලුතෙන්ට ආවේ පුතා.